සුබ දහවලක්. දැන් වෙලාව 2:04යි. අද දිනේ නොවැම්බර් 3. එතකොට මේ දවස්වල 1xBet Aviator එකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ මොකද ඇප් එකෙන් දෙන සිග්නල් එකට අනුව යන චාට් එක ගොඩක්ම වෙනස්. හරිද? ගොඩාක්ම වෙනස්. ඒක ලොකු ප්‍රශ්නයක් වෙලා තිබ්බා. හරිද? ඒකට පොඩි සොලියුෂන් එකක් විදිහට මම හැදුවා ගිහින් හැදුවා ඇප් එකට. රයිට්, ඇප් එක මෙයාගේ බලා ගන්න පුළුවන්. ඇප් එක තියෙන අය මේක ටෙස්ට් කරලා බලන්න. මෙතනදී ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕන දේ තමයි ඉස්සෙල්ලාම යන්න ඕන අපි 1xBet එකට යමු. රයිට්, බලා ගන්න පුළුවන් 1xBet එකේ, ඇවියේටර් එකේ චාට් එක ඔන්න මේ විදිහට තියෙනවා. හරිද? අපි මේකේ ස්ක්‍රීන්ෂොට් මෙන්න මේ පැටර්න්ස් ටික තියෙන්නේ මේ හිස්ට් එකේ. මේකේ, ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න ඕන. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕන, මං ඇප් එකේ දාලා තියෙනවා, බටන් එකක්, image, text convert to text කියලා ඒ වගේ බටන් එකක් දාලා තියෙනවා. හරිද? ඒක ඔබන්න ඕන. එහෙම නැත්තම්, මෙන්න මේක තමයි දාලා තියෙන්නේ. හරිද? මෙතනදී ඔයා කරන්න ඕන අප්ලෝඩ් කරනකොට පුළුවන් නම් මේ ස්ක්‍රීන්ෂොට් එක මේ පැටර්න් ටික තියෙන ටික විතර ක්‍රොප් කරලා අප්ලෝඩ් කරන්න. හරිද? එතකොට එහෙම අප්ලෝඩ් කරාට පස්සේ මේක ටෙක්ස්ට් එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ටෙක්ස්ට් එක ආවා. මෙන්න මේ ටෙක්ස්ට් එක ඔයා මෙතන කොපි අයිකන් එකක් තියෙනවා, අන්න ඒකෙන් කොපි කරගන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔයා යන්න ඇප් එකට. ඇප් එකට ගියාට පස්සේ, ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන තියෙනවා, ඇවියේටර් AI bot කියලා උඩින්ම බටන් එකක්. අන්න ඒ බටන් එක ඔබන්න ඕන. ඊට පස්සේ අපි ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. හරිද? මුලින්ම මේක ගැන කිව්වොත් මේක, AI එකෙන් තමා, අපි මේ සිග්නල් ජෙනරේට් කරන්නේ පැටර්න් එක දීලා. අපි මේ පැටර්න් එක අර කොපි කරගත්ත එක මෙතනට දෙන්න ඕන. හරිද? ඊට පස්සේ මෙතන සිග්නල් ජෙනරේට් කරන්න කියන බටන් එක ඔබන්න ඕන. ඊට පස්සේ මෙතනින් සිග්නල් පහක් ජෙනරේට් වෙනවා. අපි බලමු. ඒ අතරතුරදී මං කියන්න ඕන සිග්නල් පහ ජෙනරේට් වුණා බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ටයිම් එකයි, මේ ඔඩ් ගානයි, මේ මීඩියම්, එතකොට, මෙතන ලෝ කියලා තියෙනවා. ඒවා හිතන්න යන්න එපා. මෙතන ඔයා ටයිම් එක විතරක් ගන්න. සිග්නල් පහක් එකපාර ජෙනරේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ, මෙතන පළවෙනි සිග්නල් එක තියෙනවා දෙකයි දාහතරට, දැන් වෙලා දෙකයි අටයි. හරිද? එතකොට මෙතන මේ චැට් කියලා එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයා, ඇවියේටර් ගැන විස්තර අහගන්න පුළුවන් AI එකෙන්. එන විදිහට ඔයාට මෙතනින් අහන්න පුළුවන් සාමාන්‍යයෙන් මේකක්, AI එකක් මේකෙන් අහන්න පුළුවන් ඔයාට. හරිද? මේක තමයි Citix AI එක. ඇවියේටර් සම්බන්ධව තියෙන එක. හරිද? ඒ කියන්නේ ඇවියේටර් සම්බන්ධ Citix AI එකෙන් හදපු එක තමයි මේක. එතකොට මෙතන තියෙන පළවෙනි සිග්නල් එක, දෙකයි දාහතරට, දැන් දෙකයි විනාඩි නවයයි. වීඩියෝ එක දික් වෙන හින්දා මම මේක, ස්ටොප් කරලා, මේක, යූස් කරලා ඊට පස්සේ, හරියටම දෙකයි දාහතරේ දෙකයි දහතුනේ විනාඩියේ මම වීඩියෝ එක ආයෙ පටන් ගන්නම්. හරිද? නැත්නම් මේක වීඩියෝ ගොඩක් දික් වෙනවා. රයිට්, ඔන්න කිව්වා වගේම දෙකයි දහතුනට ආවා. හරිද? මං හිතන්නේ දෙකයි දහතුනේ බලමු මේක වින් එකක් යනවාද කියලා. මොකද අපි දෙන විනාඩියේ ඉස්සරහ විනාඩියක් බලන්න අපි කියලා කියනවනේ. ඔන්න ඒ වින් එක නම් ඇද්දා. හරිද? බලමු මේ කීයටද පටන් ගත්තේ කියලා. දෙකයි දහතුනේ මෙන්න මේ වින් එක ඇද්දා. අපි දෙකයි දාහතරනේ තිබ්බේ. දෙකයි දහතුනේ අපි කියන්නේ අපි දෙන විනාඩිය දෙපැත්තේ විනාඩි දෙක බලන්න ඕන. ඒ කියන්නේ අපි දෙන විනාඩියට ඉස්සරහ විනාඩිය මුලින් ඉඳන් බලන්න ඕන.